දුවේ පුතේ අපි අවසාන පරිච්ඡේදයත් එක්ක තමයි මේ එකතු වෙලා සිටින්නේ. කලින් පරිච්ඡේදවලදී ඔබට මතකයි වින්‍යාස ක්‍රම 3 ගැන කතා කරලා. ඒ වින්‍යාස ක්‍රම 3ේදී පොදු විමෝචක වින්‍යාසය තමයි හොඳම වින්‍යාසය බවට පත් වෙන්නේ. වැඩි ධාරාලාභයක්, වැඩි වෝල්ටීයතාලාභයක්, වැඩි ශ්‍රමතාලාභයක් ලබා ගැනීමට හැකියාවක් තියෙන බව අපි ප්‍රකාශ කරලා ලාක්ෂණික වක්‍ර ප්‍රදාන ප්‍රතිදාන පරිවෘත්තීය ලාක්ෂණික ගැන කතා කරලා ඉවර වෙලා මේ ට්‍රාන්සිස්ටරය භාවිතා කරමින් වර්ධකයක් ස්විචයක් ලෙස කොහොමද භාවිතා කරන්නේ කියන කාරණාව අපි දීර්ඝ වශයෙන් විස්තර කරා. එදී ස්විචයක් ලෙස භාවිතා කිරීමේදී මෙය ස්වයංක්‍රීයව ක්‍රියාත්මක කරවා ගැනීමට හැකියාව ලැබෙන නිසා මේ ට්‍රාන්සිස්ටරය බොහෝ පරිපථවලට යොදාගෙන තිබෙනවා. අපි කලින් පරිච්ඡේදයේ අවසානයේදී සාකච්ඡා කරා මෙන්න මේ පරිපථය. මේ පරිපථයේ මේ ලක්ෂ දෙක මේ දැක්වෙන එක ලක්ෂය සහ දෙක ලක්ෂය සන්නායක කම්බියකින් සම්බන්ධ කර විසන්ධි කරනවා වෙනුවට මෙතෙන්ට අපි යොදා ගන්නවා කිව්වා LDR එකක්. LDR කියලා කියනවා light dependent resistors. ආලෝකය මත මෙයාගේ ප්‍රතිරෝධය වෙනස් වන උපාංගයක්. LDR එකට රාත්‍රී කාලයේදී අඳුර වැටුනහම එයාගේ ප්‍රතිරෝධය වැඩි වෙන අතර දහවල් කාලයේදී එළිය වැටෙන අවස්ථාවේදී ප්‍රතිරෝධය අඩු වෙනවා. මෙන්න මේ කියන ගුණාංගය භාවිතා කරමින් කිසියම් පුද්ගලයෙකුගේ දායකත්වයක් නැතුව ස්වයංක්‍රීයව මේ පරිපථය ස්විචීකරණය සඳහා පරිපථය ස්විචයක් ලෙස භාවිතා කිරීමට අපිට හැකියාව ලැබෙනවා. එහිදී අපි සඳහන් කරා රාත්‍රී කාලයේදී LDR එකේ ප්‍රතිරෝධය වැඩි වීම නිසා මේ හරහා ධාරාවක් නොගැලීම හේතුවෙන් එක දෙක කොටස් දෙක ගලවා ඉවත් කර දැමුවා හා සමානයි. ඒ නිසා මේ පරිපථය හරහා IB ධාරාව ගලා ගොස් IC ධාරාව ඇති වී LED බල්බය දැල්වීමට පටන් ගන්නවා කියලා අපි කිව්වා. ඒ වගේම දහවල් කාලය වෙද්දී LDR එකේ ප්‍රතිරෝධය අඩු වෙනවා. ප්‍රතිරෝධය අඩු වීම නිසා මේ පද්ධතියේ ගලා යන ධාරාව මෙන්න මේ හරහාත් ගලා යන්න පටන් ගන්නවා. ඒ නිසා ප්‍රමාණවත් IB ධාරාවක් නොලැබීමෙන් මේ සංදිය හරහා VBE විභව අන්තරය ප්‍රමාණවත් අයුරු නොලැබීමෙන් IC ධාරාව ගලා නොගැලීම හේතු කොටගෙන LED නොදැල් වෙනවා. ඒ නිසා අපි මේ එක දෙක කොටස් දෙක සම්බන්ධ කරනවා විසන්ධි කරනවා සම්බන්ධ කරනවා විසන්ධි කරනවා වෙනුවට ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වීමේ හැකියාවක් මේ LDR එක සතුව පවතින බව අපි ප්‍රකාශ කරා කලින් පරිච්ඡේදය අවසානයේදී. දැන් අපි බලමු මේ සිදුවන ක්‍රියාකාරීත්වය සැකවින් මේ ආකාරයට. එහිදී කියනවා දුවේ පුතේ LDR අඳුරේ තිබෙන විට එහි ප්‍රතිරෝධය ඉතා වැඩි අගයක් ගනී. අන්න light dependent resistor එක අඳුරේ තිබෙන විට එයාගේ ප්‍රතිරෝධය වැඩි අගයක් ගන්නවා. ඒ නිසා එයා හරහා ධාරාවක් ගලාගෙන යන්න තැත් කරන්නේ නැහැ. එවිට පාදම් විමෝචක වෝල්ටීයතාවය වැඩි අගයක් ගන්නා නිසා පාදම් විමෝචක සංදිය පෙර නැඹුරු වී ට්‍රාන්සිස්ටරය සංතෘප්ත අවස්ථාවට පත්වේ. දැන් මේ කියන්නේ කතා කරලා කියන්නේ තේරුම් ගන්න හොඳට මේ හරහා ධාරාවක් නොගැලීම නිසා වැඩිපුර ධාරාවක් මේ හරහා යනවා. ඒ නිසා VBE සංදිය පෙරනැඹුරු වීමට අවශ්‍ය තරම් වෝල්ටීයතාවක් ලැබෙනවා. ඒ පෙරනැඹුරු වෙනවා කියලා කියන්නේ මේ හරහා ධාරාවක් නොගල්ලා මේ එන ධාරාව මෙන්න මේ හරහා ගමන් කරන ධාරාව දරුවෝ මේ හරහා ගමන් කරනු ලබන ධාරාව මේ පැත්තේ යන්නේ නැතුව මෙහි යන්න බලනවා. වැඩි ධාරාවක් යන්නේ විභවන්තරය හේතු කරගෙන නිසා මේ පෙරනැඹුරු වෙනවා කියන කාරණාව තේරුම් ගන්න. පෙරනැඹුරු වෙන්න තරම් ධාරාවක් ලැබෙනවා. ඊළඟට එවිට LED හරහා ධාරාවක් ගමන් කර LED දැල්වේ. ඒ නිසා ප්‍රමාණවත් IB ධාරාවක් ඇවිල්ලා සංතෘප්ත අවස්ථාවේදී දැන් අපි දන්නවා කපාය හැරි ප්‍රදේශය, රේඛීය ප්‍රදේශය, සංතෘප්ත ප්‍රදේශය. IB ධාරාවෙන් සංතෘප්ත වෙලා IC ධාරාව ගලා ගිහිලා LED මොනවා වෙන්න පටන් ගන්නවද? LED දැල් වෙන්න පටන් ගන්නවා. ඔන්න පළවෙනි අවස්ථාව. ඊළඟ අවස්ථාවේදී සිදුවන ක්‍රියාදාමය ආලෝකයේ ඇති විට අපි කලින් ප්‍රකාශ කරා වගේ ආලෝකයේ ඇති විට ප්‍රතිරෝධය ඉතා අඩු වගයක් ගන්නා නිසා පාදම් විමෝචක සංදිය පසු නැඹුරු වී එවිට ට්‍රාන්සිස්ටරය කපා හැරි තත්වයට පත්වන අතර LED නොදැල්වේ.
දැන් කලින් අවස්ථාවේදී ට්‍රාන්සිස්ටරය පෙර නැඹුරු වෙනවා. ආලෝකයේ වැටෙන විට පසු නැඹුරු වෙනවා. දැන් ආලෝකයේ වැටුනට පසු නැඹුරු වෙන්නේ ඇයි? මොකද්ද වෙන්නේ? මෙයාගේ ප්‍රතිරෝධය අඩු වීම නිසා මේ එන ධාරාව මෙහාටත් ගලාගෙන යනවා මෙහාටත් ගලාගෙන යනවා. තර ප්‍රමාණවත් IB ධාරාවක් නොලැබීම නිසා මේ VBE පසු නැඹුරු වීමක් සිදු වෙනවා. ප්‍රමාණවත් වෝල්ටිකතාවක් නොලැබෙනවා. ඒ නිසා ප්‍රමාණවත් IB ධාරාවක් නොගැලීම හේතුවෙන් IC ධාරාවක් නොගලලා LED නොදැල් වෙන්න පටන් ගන්නවා. දැල් වෙන්නේ නැහැ. ඒ නිසා ඔන්න ස්විචීකරණය යාන්ත්‍රිකව සිදුවන කාර්ය ස්වයංක්‍රීයව ස්විචීකරණයක් කර ගැනීමේ හැකියාව මෙන්න මේ LDR එක සතුව අපිට ලැබෙනවා. විශේෂ අවස්ථාවක් ලෙස ගන්න පුළුවන් ස්විචීකරණය සඳහා. LED වෙනුවට පිළිවයනක් යොදා ගැනීමෙන් වැඩි ධාරාවක් ගන්නා උපකරණයක් පාලනය කිරීමට භාවිතා කළ හැකිය. දැන් දරුවෝ මෙන්න මේ ආකාරයට LED හරහා ධාරාවක් ගලා යනවා. LED හරහා ධාරාවක් ගලා යනවා. කවුරු නිසාද? IC නිසා. මේ IC ධාරාව කුඩයි. දැන් IB ධාරාව ඉතා කුඩයි. IC ධාරාව කුඩයි. මේ IC ධාරාවෙන් කරගන්න පුළුවන් මේ LED එකක් වගේ එකක් දල්වා ගන්න. නමුත් අපිට මේ IC ධාරාවෙන් විශාල බල්බයක් සීනුවක් මෝටරයක් මෙන්න මෙවැනි දෙයක් ක්‍රියාත්මක කරවා ගන්න බැහැ. ධාරාව කුඩයිනේ. ඒ නිසා මේ කුඩා ධාරාවෙන් විශාල ධාරාවක් ලබා ගන්නා උපකරණයක් ක්‍රියාත්මක කරවා ගන්න පුළුවන් උපකරණයකට කොටසකට අපි කියනවා පිළිවයනක්. එහෙම නැත්නම් අපි එකට රිලේ එකක් කියලා කියනවා. මොකද්ද පුතේ? පිළිවයනක්. එහෙම නැත්නම් රිලේ එකක් කියලා කියනවා. මේ අවස්ථාවට අපිට LED එක දැල්වා ගන්නවා වෙනුවට ලොකු බල්බයක්, සීනුවක්, මෝටරයක් වගේ දෙයක් ක්‍රියාත්මක කරවා ගන්න පුළුවන් උපාංගයකට කොටසකට අපි පිළිවයනක් එහෙම නැත්නම් රිලේ එකක් කියලා කියනවා. අපි දැන් බලමු මේ රිලේ එකේ ක්‍රියාකාරීත්වය. සංග්‍රහකය සඳහා පිළිවයනක් භාවිතා කරන අතර පිළිවයන මගින් වෙනත් උපාංගයක් ක්‍රියාත්මක කරවා ගනු ලැබේ. අන්න පිළිවයන මගින් වෙනත් උපාංගයක් අපිට ක්‍රියාත්මක කරවා ගැනීමේ හැකියාව ලැබෙනවා. ට්‍රාන්සිස්ටරයක් ස්විච්යක් ලෙස යොදාගෙන පිළිවයනක් ක්‍රියා කිරීමට අවශ්‍ය විට පිළිවයන දඟරයේ ගලා යා යුතු ධාරාවට ගැළපෙන ධාරාවට ඔරොත්තු දෙන ට්‍රාන්සිස්ටරයක් තෝරා ගත යුතුයි. අන්න පිළිවයනයට ගැළපෙන IC ධාරාව ලබා දෙන. දැන් IC ධාරාව වෙන්නේ මේ පිළිවයනේ රිලේ එක ක්‍රියාත්මක වන්නේ. එතකොට මේකට ගැළපෙන විදිහේ ට්‍රාන්සිස්ටරයක් තෝරා ගත යුතුයි. එතකොට මේ IC ධාරාව ඇත්ත වශයෙන්ම IC max තමයි මේ සඳහා භාවිතා වෙන්නේ. ඇයි දරු IC max භාවිතා වෙන්නේ? සංතෘප්ත කලාපයේදී. මොන කලාපයේද? මේ භාවිතා වෙන්නේ සංතෘප්ත කලාපයේ. මේ සංතෘප්ත කලාපයේ භාවිතා වෙන විට IC ගෙන් රිලේ එක වැඩ කරන්න ඕනේ. දැන් මේ ආකාරයට බැලුවහම මෙන්න රිලේ පරිපථය. දැන් ඔබට පේනවා මෙන්න මේ කොටස දෙස අවධානය යොමු කරන විටදී පසුනැඹුරු අවස්ථාවේ පවතින ඩයෝඩයක් තියෙනවා. දඟරයක් තියෙනවා. මේ වගේ කුඩා මැග්නට් එකක් සහිත කොටසක් තියෙනවා. මෙයට ලබා දෙනවා දැන් බල්බයක් ඔන්න ක්‍රියාත්මක වෙනවා. බල්බයක් ක්‍රියාත්මක වෙනවා. දැන් බල්බය ක්‍රියාත්මක වෙන ලොකු ධාරාවක් අවශ්‍යද නැද්ද? ලොකු ධාරාවක් අවශ්‍යයි. දැන් මේ ලොකු ධාරාව මෙන්න මේ වගේ 230 50 හර්ට්ස් පරිපථයකින් තමයි ක්‍රියාත්මක වන්නේ. තේරුම් ගන්න හොඳට. මේ බල්බය ක්‍රියාත්මක වෙන්නේ. දැන් මේ බල්බය ක්‍රියාත්මක වෙන්න මෙන්න මේ කොටස ඇවිල්ලා මේ කොටසත් එක්ක හේතු වෙනවා. දැන් මේ පරිපථය විවෘතයි. මේ අවස්ථාවේ රිලේ පරිපථය විවෘතයි. රිලේ පරිපථය සංවෘත වෙන්න ඕනේ. රිලේ පරිපථය සංවෘත වෙනවා මෙය හරහා ධාරාවක් ගලාගෙන යන විට මෙන්න මේ කුඩා දඟරය මැග්නට් වෙනවා. විද්‍යුත් චුම්බක බවට පත් වෙනවා. විද්‍යුත් චුම්බක බවට පත් වෙලා මෙන්න මේ කොටස ඇවිල්ලා මේ කොටසත් එක්ක සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙන ගමන් පරිපථය සංවෘතයි.
පරිපථය සංවෘත කිරීම තමයි මේ රිලේ එකෙන් කරන්නේ. ඒ පරිපථය සංවෘත කිරීම සඳහා IC ධාරාව මේ කුඩා දඟරය හරහා ගලා ගිහිල්ලා විද්‍යුත් චුම්බක බවට පත් වෙලා ඒ දෙක එකතු වෙනවා. සංවෘත වෙනවා. ඒ සංවෘත වීමෙන් මේ විශාල බල්බය දැල් වෙනවා. මතක තබා ගන්න මේ විශාල බල්බය දැල් වෙන්නේ පරිපථයේ ගලන IC ධාරාවෙන්ද? නෑ, වෙනම ධාරාවකින්. ඒක 230ක් වී 50 හර්ට්ස් වෙන්න පුළුවන්. නිවසේ ධාරාව වෙන්න පුළුවන්. මෙයාගෙන් සීනුවක් ක්‍රියාත්මක කරවා ගන්න පුළුවන්. නමුත් අර IC ධාරාවෙන් මෙන්න මේ පරිපථය සංවෘත කර දීමක් පමණයි සිදුවන්නේ. මේ තමයි රිලේ සර්කිට් එක තියෙන කෙටිම පැහැදිලි කිරීම. ඔබ රිලේ සර්කිට් එකක් අඳින්න තියෙන අවස්ථාවකදී ඊට පැහැදිලිව IC ධාරාව ගලන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට පසුනැඹුරු අවස්ථාවේ ඩයෝඩයකුත් ඊට සමාන්තරව දඟරයකුත් මෙන්න මේ ආකාරයේ හැඩති රිලේ සර්කිට් එකේ මැග්නට් කොටස විද්‍යුත් චුම්බක වන කොටසත් පැහැදිලිව ඇඳලා වෙනම පරිපථයක් කරහා මේ බල්බය හෝ සීනුව හෝ කිසියම් විශාල ධාරාවකින් ක්‍රියාත්මක කරන මෝටරයක් වැනි උපාංගයක් දීලා එයාට ලයිව් නියුට්‍රල් කරන්ට් එක හෝ සරල ධාරා කරන්ට් එක ලබා දෙන ආකාරය පෙන්වන්න ඕනේ. ඒ නිසා හොඳට මතක තියාගන්න රිලේ සර්කිට් එක සම්බන්ධ වෙන්නේ IC ධාරාවත් එක්ක. ඇයි IC ධාරාව? IC ධාරාව තමයි මෙයාගේ ප්‍රතිදානය. දැන් මේ තියෙන පොදු විමෝචක වින්‍යාසයනේ. පොදු විමෝචක වින්‍යාසයේදී IC තමයි ප්‍රතිදාන ධාරාව වෙන්නේ. IB තමයි ප්‍රධාන ධාරාව වෙන්නේ. පැහැදිලි ඇති. මෙහිදී කියනවා ඊටාම ලෙහෙසියෙන් පහසුවෙන් මේ සඳහාද ට්‍රාන්සිස්ටර් දත්ත වගු භාවිතා කළ හැක. පිළිවයනක් මගින් පාලනය වන පරිපථයක් පහත රූපය මගින් දක්වා ඇත. සමහර අවස්ථාවලදී විභාගෙට මෙන්න මෙවැනි පරිපථ සටහනක් ඇඳලා මේ පරිපථ සටහන ලකුණු කරන්න නම් කරන්න දෙනවා. දැන් ඔබ මේ වීඩියෝ දර්ශන බලන දරුවෝ YouTube channel එක බලන්න DP Education YouTube channel එකේ අපි 2019 20 21 මේ පූර්ණ ප්‍රශ්න පත්‍ර තුන ඩිස්කස් කරලා තියෙනවා. මේ ප්‍රශ්න පත්‍ර තුන ඩිස්කස් කරන අවස්ථාවේදී 2019 20 21 අවුරුදු තුනේ ට්‍රාන්සිස්ටර් ගණන් වෙනම අධ්‍යයනය කරන්න. වෙනම අධ්‍යයනය කරද්දී බලන්න කොහොමද මේ අපි ඉගෙන ගන්න තියරි කාරණා විභාගයට අහලා තියෙන්නේ. ගණන් කොහොමද ඇවිල්ලා තියෙන්නේ. ඒවා ගණන් සුළු කරද්දී කොහොමද මාකින් එකට අනුරූපීව ලකුණු ලැබෙන ක්‍රමවේද මේවා ඔබට අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ නිසා මෙවැනි රූප සටහනක් අඳින්න ඔබ පුරුදු වෙන්න ඕනේ. ඒ වගේම අපි තවත් ඉස්සරහට යද්දී අඳුරු සහිත අවස්ථාවේදී LDR ප්‍රතිරෝධය අධික වන නිසා ඒ අවස්ථාවේදී BE සංදිය විභවය නිසා එය පෙරනැඹුරු තත්ත්වයට පත් වී ට්‍රාන්සිස්ටරය ස්විචීකරණය වේ. අන්න අපි කලින් සඳහන් කර පරිදි මේ පෙරනැඹුරු වීම සිදු වෙනවා BE සංදිය. ඒතර ට්‍රාන්සිස්ටරයේ ක්‍රියාකාරීත්වය සඳහා අනිවාර්යෙන් BE සංදිය පෙරනැඹුරු වෙලා VB විභවාන්තරය ආසන වශයෙන් 0.7ට වඩා වැඩි අගයක් ගන්නවා. එතකොට තමයි IC ධාරාව ගලා ගිහිල්ලා සංතෘප්ත අවස්ථාවටපත් වෙන්නේ. ඒ සංතෘප්ත අවස්ථාවේදී ස්විචීකරණයක් සිදුවන බව ඔබට පැහැදිලියි. සංග්‍රහකය තුළින් උපරිම ධාරාවක් ගලා යයි. අන්න IC max යනවා. එවිට පිළිවයන දඟරය විද්‍යුත් චුම්බක බවට පත් වී අන්න පිළිවයන දඟරය මේ රූප සටහනේ පේන පිළිවයන දඟරය මෙන්න මේ කුඩා දඟරය. මේ කුඩා දඟරය මේ තියෙන කුඩා දඟරය. මේ දඟරය විද්‍යුත් චුම්බකයක් බවට පත් වී සාමාන්‍ය විවෘත අග්‍ර සංවෘත වීමෙන් B පහන දැල්වී. සංවෘත වීමෙන් ඔන් වෙලා සංවෘත වීමෙන් B පහන දැල් වෙනවා. මෙන්න B පහන දැල් වෙලා තියෙනවා. අන්න B පහන දැල් වෙනවා. ඊළඟට ඒ අවස්ථාවේදී VC 0.2 වේ LDR වෙත ආලෝකය ලැබුණු විට එහි ප්‍රතිරෝධය අඩු වේ. දැන් මේ අවස්ථාවේදී දෝල පුතාලා දන්නවා VC විභවාන්තරය සංතෘප්ත අවස්ථාවේ VC විභවාන්තර ආසන වශයෙන් 0.2යි. අපි සමහර අවස්ථාවලදී කියනවා VC බිඳුවයි කියලා. අපි බොහෝ වෙලාවට ගන්නවා 0.2ක්. මේ 0.2ක් තරම් ප්‍රතිරෝධයක් විභවාන්තරයක් පවතිනවා. ප්‍රතිරෝධය විශාල වශයෙන් වැඩි වෙනවා කියලා කියනවා. B සංදිය පෙරනැඹුරු වීමට අවශ්‍ය වෝල්ටීයතාවය 0.7ක් නොලැබීමෙන් එය කපා හැරි අවස්ථාවට පත් වේ. B සංදිය පෙරනැඹුරු වෙන්නේ නැහැ. සමහර අවස්ථාවලදී මේක ඕෆ් වන විට පෙරනැඹුරු වෙන්නේ නැතුව කපා හැරි අවස්ථාවට පත් වෙනවා. එවිට පිළිවයන දඟරය හරහා IC ධාරාව ශුන්‍ය වන හේයින්
පිළිවයන දඟරයේ විද්‍යුත් චුම්බකය ඉවත් වී සාමාන්‍ය තත්වයටපත් වී පහන නිවී යයි. සාමාන්‍ය තත්වයේදී පහන නිවී යනවා. මේ විද්‍යුත් චුම්බකුණාම තමයි ඔන් වෙන්නේ. විද්‍යුත් චුම්බකත්වයේ නැති වුණ ගමන් මෙය ඕෆ් වෙලා යනවා. දැන් ඔබට මෙන්න මේ රූප සටහන දෙස බලන්නකෝ දරුවෝ. මේ තමයි රිලේ එකක තියෙන ඇත්ත වශයෙන්ම රිලේ එක කොහොමද තිබෙන්නේ කියන පරිපත් සටහන. දැන් කලින් යන්නේ අපි ඩයග්‍රෑම් එකක් අඳිනකොට රූපයක් අඳිනකොට ඒක අඳින්න ඕනේ. දැන් මේ තමයි සත්‍ය පිහිටීම. දැන් මේ සත්‍ය පිහිටීම දෙස අපි අවධානය යොමු කරමු. දැන් මේ හරහා ගලා යන්නේ IC ධාරාව. දැන් ඇත්ත වශයෙන්ම මේ හරහා අපි යන්නේ IC ධාරාව. මොන තේරුම් ගන්න IC. IC තමයි මේ හරහා යවන්නේ. IC ධාරාව යනකොට මෙන්න මේ දඟරය විද්‍යුත් චුම්බක බවට පත් වෙනවා. විද්‍යුත් චුම්බක බවට පත් වෙලා මේ කන්ටැක්ට්ස් දෙක එකතු වෙනවා. කන්ටැක්ට් දෙක එකතු වෙනවා. කන්ටැක්ට් දෙක එකතු වෙලා මේ හරහා ධාරාව යවනවා. ධාරාව ගිහලා දැන් මේකෙන් ක්‍රියාත්මක වන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රික් මෝටර් එකක්. නමුත් ඒ ඉලෙක්ට්‍රික් මෝටර් එක ක්‍රියාත්මක වන්නේ මේ IC ධාරාවෙන්ද? නෑ. මෙන්න එයාට වෙනම පවර් සප්ලයි එකක් දෙනවා. ඇයි මෝටරේ IC කුඩා ධාරාවෙන් ක්‍රියාත්මක වෙන්න බෑනේ. මෙයාගෙන් වෙන්නේ මෙන්න මේ කන්ටැක්ට්ස් දෙක එකතු වෙලා මේ පරිපතය සංවෘත තත්වයට පත් වෙනවා. කාගේ ධාරාවෙන්ද? IC ධාරාවෙන්. නමුත් ඔබට මේ රූප සටහනේ පෙන්වා තිබෙන්නේ කුඩා බැටරි කැබැල්ලක්. නමුත් අපි ට්‍රාන්සිස්ටර් පරිපතයට ගියාම ට්‍රාන්සිස්ටර් පරිපතයේදී මේ හරහා ගලා යන බැටරි වෙනුවට IC ධාරාව. කුමන හෝ සරල ධාරාව. මේ සරල ධාරාවෙන් මේ මැග්නට් වෙලා මේ කන්ටැක්ට්ස් දෙක එකට එකතු වෙනවා. ධාරාව ගියපු ගමන් ධාරාව නැති වුණ ගමන් මේ විද්‍යුත් චුම්බකත්වය නැති වෙලා නැවතත් මේ තිබුණ මේ පිහිටීමට පැමිණලා මේ පරිපතය විවෘත පරිපතයක් බවට පත් වෙලා මෝටරය ක්‍රියාවිරහිත වෙනවා. ඔන්න බලන්න ඊටාම ලස්සනට ස්වයංක්‍රීයව මේවා ක්‍රියාත්මක වෙන්න මිනිසුන් විසින් කල්පනා කරලා තියෙන හැටි. ඒ නිසා මේ ට්‍රාන්සිස්ටරය ලෝකයේ නැතුවම බැරි උපාංගයක් බවට පත් වෙනවා මේ ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වෙන්න පුළුවන් කාරණාව නිසා. මේ අපි දැන් කතා කරන්නේ ට්‍රාන්සිස්ටරය ස්විචයක් ලෙස ක්‍රියාත්මක වන ආකාරය පිළිබඳව. දැන් මෙහිදී ඔබට පේනවා මේ පරිපතය මගින් අඳුර ඇති විට 230ක් වී පහනක් ස්වයංක්‍රීයව දැල්වීමට ආලෝක ඇති විට පහන නිවීමත් ස්වයංක්‍රීයව සිදු කරගන්න පුළුවන්. අර වගේ මෝටරයක් ක්‍රියාත්මක කරවා ගන්නත් පුළුවන්. පහනක් 230ක් වී අවශ්‍ය පහනක් අපිට ක්‍රියාත්මක කරවා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ පරිපතය අපිට හැදුවහම අපි හිතමු අපේ නිවසේ තියෙන ගේට්ටුව තියෙනවනේ. මේ ගේට්ටුව ලයිට් එක අපි කවුරුත් නැතුව දල්ව ගන්නවා. රාත්‍රී හවස 5 6 7 වෙනකොට අඳුර වැටෙන ගමන් ඔටෝමැටිකලි මේ ගේට් එකේ බල්බය දැල් වෙනවා. පාන්දර ඉවරලා උදේවරුව වෙන විට 230ක් වී මගින් ඔටෝමැටිකලි මේ ඔෆ් වෙනවා. දොර මිනිසා විසින් ක්‍රියාත්මක වීමකින් තොරව මේ ට්‍රාන්සිස්ටරය මේ රිලේ පරිපතයත් එකතු කරමින් සුචීකරණ පරිපතයක් ඊටාම ලස්සන නිර්මාණය කර ගැනීමේ හැකියාව තිබෙනවා. බලන්න මේ මිනිස්සු කල්පනා කරලා තියෙන විදිය. දැන් මේ තමයි මූලිකම સિદ્ધාන්ත. නමුත් මෙවැනි સિદ્ધාන්ත ගණනාවක් මේ ට්‍රාන්සිස්ටරත් එක්ක මේ ට්‍රාන්සිස්ටර තවත් වර්ධනය වීමෙන් ලොජික් ගේට් ඒ වගේම සංග්‍රහිත පරිපත භාවිතා කරමින් මේ ලෝකයේ කොච්චර දුරට දියුණු වෙලා තිබෙනවද? ඒ නිසා ඉලෙක්ට්‍රිකල් ඉලෙක්ට්‍රොනික පැත්තෙන් අධ්‍යයනය කරන්න බලාපොරොත්තු වන දරුවන්ට මේ මූලික સિદ્ધාන්ත හරියාකාරව තේරුම් ගත්තට පස්සේ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා විශ්වවිද්‍යාලයෙන් පස්සේ තවත් ඉහළට ඉගෙන ගන්න අවස්ථාවේදී මේවා පිළිබඳව දීර්ඝ වශයෙන් ඔබට ඉගෙන ගැනීමේ හැකියාව ලැබෙනවා. මතක තබා ගන්න මේ සියල්ලම ඔබට මෙයින් පසු ඉගෙන ගන්න තියෙන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන්. ඒ නිසා මේ අපි උගන්වන අවස්ථාවේදී සිංහල වචනයත් එක්ක අපි ඉංග්‍රීසි වචනේ ලබා දෙනවා. මේවත් හැකිය අයුරින් ඔබ මතක තබා ගන්න. ඉංග්‍රීසි වචනත් එක්ක මතක තබා ගැනීමේදී ඔබට උසස් අධ්‍යාපනය හැදෑරීමේදී විශේෂ වාසියක් විශේෂ ලේසියක් ඔබට ලැබෙනු ඇතයි මා විශ්වාස කරනවා. පිළිවයන දඟරයට සමාන්තරව පසුනැඹුරු කර ඩයෝඩයක් යොදා ඇත්තේ පිළිවයන දඟරයේ ධාරාව විසන්ධි වන සැනින් එම දඟරයේ ඇතිවන ප්‍රතිවිද්‍යුත්ගාමක බලයෙන් ට්‍රාන්සිස්ටරය විනාශ වී යාම වැළැක්වීමටය. ඊටාම වැදගත් වාක්‍යයක්. විභාගෙදි මේක අහන්න පුළුවන්. දැන් ඔබට මේ පේනවා පසුනැඹුරු අවස්ථාවේ තියෙන මේ ඩයෝඩය. රිලේ එකේ. මේ රිලේ එකේ ඩයෝඩය තියෙන්නේ ඇයි? මෙන්න මේ ට්‍රාන්සිස්ටරය ආරක්ෂා කර ගැනීමට සඳහා.
මේ ට්‍රාන්සිස්ටරය කොහොමද ආරක්ෂා වෙන්නේ? බලන්න කියලා තියෙන දේ. කටපාඩම් කරගන්න. පිළිවයන දඟරයට සමාන්තරව පසුනැබුරු කර ඩයෝඩයක්. පසුනැබුරු කර ඩයෝඩයක්. දැන් පසුනැබුරු කර ඩයෝඩයක් කියන එක දැන් කොහොමද තේරුම් ගන්නේ? දැන් මේ තියෙනවා දඟරය. ඔන්න පසුනැබුරු අවස්ථාවේදී. පසුනැබුරු වෙන්නේ කොහොමද? IC ධාරාව යන්නේ මේ පැත්තට. මේ පැත්තෙන් මේ වෙනකොට යන්න බෑ මේ ධාරාව පසුනැබුරු. පහළට යන නිසා. ඒ නිසා තමයි පසුනැබුරු අවස්ථාවේ ඩයෝඩය තියෙන්නේ. මෙතන තමයි රිලේ එකේ තිබෙන කොටස මෙහෙම සම්බන්ධ වෙන විසන්ධීම සිදුවන්නේ. පිළිවයන දඟරයේ ධාරාව විසන්ධි වන සැනින් IC ධාරාව විසන්ධි වන සැනින් දඟරයේ ප්‍රතිවිද්‍යුත්ගාමක බලයක් ඇති වෙනවා. ප්‍රතිවිද්‍යුත්ගාමක බලය. මේ ප්‍රතිවිද්‍යුත්ගාමක බලයෙන් ට්‍රාන්සිස්ටරය විනාශ වෙලා යන්න පුළුවන්. දැන් එතකොට මේ ඇති වෙන ප්‍රතිවිද්‍යුත්ගාමක බලය මේ ට්‍රාන්සිස්ටරය විනාශ වෙන්නේ කොහොමද කියන කාරණාව ගැන හිතන්න යන්න එපා. ඒ අපිට සිලබස් එකෙන් එහාට ගියපු කාරණාව. නමුත් විභාගෙට මෙන්න මේ කොටස් ටික පිළිබඳව ඔබෙන් අහන්න පුළුවන්. ඒ නිසා කටපාඩම් කර තියාගන්න ප්‍රතිවිද්‍යුත්ගාමක බලය. ට්‍රාන්සිස්ටර් එහෙම නැත්නම් IC ධාරාව විසන්ධි වන අවස්ථාවේදී මෙහි දඟරේ ඇතිවන ප්‍රතිවිද්‍යුත්ගාමක බලෙන් ට්‍රාන්සිස්ටරය විනාශ වී යාම වැළැක්වීම සඳහා පසුනැබුරු අවස්ථාවේ ඩයෝඩයක් යොදා තිබෙන බව කටපාඩම් කර තියාගන්න. එය ප්‍රමාණවත් ඔබගේ විෂය නිර්දේශයට අදාළයි. අපි තවත් ඉදිරියට යමු. normally open relay, normally close relay සමහර අවස්ථාවලදී සංකේත සටහන් නැතුව ඔබට මේවා අඳින්නේදී පහුගිය භාග අවුරුදු නිරීක්ෂණය කරන ඔබට ඉතා පැහැදිලිව මේ වඳින්න දෙනවා normally open relay. open විවෘත පරිපත බවට පත් වුනහම relay එකේ symbol එක සංකේතය. විවෘත පරිපත සංවෘත පරිපත බවට පත් වුනහම මේ දෙක විද්‍යුත් චුම්බක වල එකතු වෙනවා. අන්නේ symbol එක සංකේත සටහන. මේ සංකේත සටහන ඇදලා මේවා ඔබට සිංහල බැරි නම් ඉංග්‍රීසියෙන් හරි ලියලා තිබ්බත් සම්පූර්ණ ලකුණු ලබා දෙන්න ඕන. මේවා මොනවද? මේවා A level සඳහා O level සඳහා පමණයි අපි සිංහල මාධ්‍ය භාවිතා කරන්නේ. බොහෝ අවස්ථාවලදී උසස් අධ්‍යාපනය සඳහා අනිවාර්යෙන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් තමයි මේවා ඉගෙන ගන්න තිබෙන්නේ. ඒ නිසා මේ උසස් පෙළදී ඔබ අධ්‍යයනය කරන මේ සකස් කර ගන්නා ලද සිංහල නෝට් මේවා සුරක්ෂිතව තබා ගැනීම වැදගත් වෙනවා. කාලයක් යැවෑමෙන් අවුරුද්දක් එකහමාරක් විතර යන ඔබට විභාග පාස් වෙලා විශ්වවිද්‍යාලයට යන්න. විශ්වවිද්‍යාලෙත් මේ කරුණු වෙන විට දෙවන අවුරුද්ද තුන්වන අවුරුද්ද වගේ වෙනවා සමහර විට. එතකොට ඔබට මේවා අමතක වෙන්න පුළුවන්. ඒ නිසා මේ මතකය නැවත ආවර්ජනය කරගන්න මේ සිංහල මාධ්‍යෙන් ඔබ ඉගෙන ගන්න ලද නෝට් ළඟ තබාගෙන සිටීමත් වැදගත් වෙනවා. එතකොට ඔබට නැවත මේවා මතක් වෙනවා. මතක් වෙලා මේ අවබෝධන කරුණු නැවතත් ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඔබට හදාarගෙන යන්න මහඟ උපකාරයක් වෙනවා. ඒ නිසා මේවා සුරක්ෂිතව තබා ගන්න ඉදිරි අනාගතය සඳහා විශේෂයෙන් CNC තාක්ෂණය, රොබෝ තාක්ෂණය, නැනෝ තාක්ෂණය මෙන්න මෙවැනි පාඨමාලා ඉංජිනේරු තාක්ෂණ වේද ඔස්සේ ලංකාවේ පිළිගත් විශ්වවිද්‍යාලවල තියෙනවා. එහිදී විශේෂ වශයෙන් ඉලෙක්ට්‍රොනික විද්‍යාව කියන එක අනිවාර්යෙන් ඔබට උපකාරී වෙනවා, උදව් වෙනවා ඒ අමාරු સિદ્ધාන්ත තේරුම් ගැනීම සඳහා. සංවේදීතාව වර්ධනය කර ගැනීම සඳහා ට්‍රාන්සිස්ටරයක් යොදා ගැනීම. සංවේදීතාව වර්ධනය කර ගැනීම සඳහා ට්‍රාන්සිස්ටරයක් යොදා ගැනීම. දැන් ඔබට මේ පේනවා මේ රූප සටහනේ NPN ට්‍රාන්සිස්ටරයක්. දැන් NPN ට්‍රාන්සිස්ටරයක් කියන්නේ කුමක්ද? ඊතලයේ ඉවතට. මේ තියෙන්නේ මොන වින්‍යාසයේද? පොදු විමෝචක වින්‍යාසය. ඇයි පොදු විමෝචක වින්‍යාසය වෙන්නේ? එමිටරය පොදු කර ගන්නවා. බේස් එකයි එමිටරෙන් ඉන්පුට් එක ගන්නවා. එමිටරය කලෙක්ටරෙන් අවුට්පුට් එක ගන්නවා. එය මේ සටහන දැක්කහම ඔබට තේරෙන්න ඕනේ. දැන් අපිට මේ පිළිබඳව තවදුරටත් අපහැදිලි සිසුන් වේ නම් ඊළඟ කොටසේදී තවත් අපි මේ ට්‍රාන්සිස්ටරය නැඹුරු කිරීම ක්‍රම කිහිපයක් පිළිබඳව සාකච්ඡා කරනවා. ඒ නැඹුරු කිරීම ක්‍රම කිහිපය සාකච්ඡා කරන අවස්ථාවේදී තවත් ඔබට මේ පරිපත් සටහන් හොඳට තේරෙන්න ගනීවි. දැන් මේ පාඩමේ මාතෘකාව මොකද්ද? සංවේදීතාව වර්ධනය කර ගැනීම සඳහා ට්‍රාන්සිස්ටරයක් යොදා ගැනීම. සප්ලයි වෝල්ටේජ් එක VCC 5ක් ලබා දීලා තියෙනවා. RC ප්‍රතිරෝධය 200ක් ඕම්, RB ප්‍රතිරෝධය 100ක් කිලෝ ඕම්, XY විවෘත පරිපතයක් තිබෙනවා. බේස් කලෙක්ටරේ එමිටරේ ලබා දීලා තියෙනවා. ඔන්න අපිට පරිපතේ තේරුම් ගත්තා. දැන් අපි බලමු කොහොමද සංවේදීතාව වර්ධනය කර ගැනීම සඳහා මේ ට්‍රාන්සිස්ටරය යොදා ගන්නේ.
ට්‍රාන්සිස්ටරය ස්විච්යක් ලෙස භාවිතා කළ හැකි සරල පරිපතයක් ඉහත රූප සටහනේ දැක්වේ. දැන් අපි ට්‍රාන්සිස්ටරය ස්විච්යක් ලෙස භාවිතා කරන ආකාර කිහිපයක් මේ පරිච්ඡේදයේ සහ කලින් පරිච්ඡේදයේ අපට අධ්‍යයනය කරා. මෙන්න තවත් විශේෂ අවස්ථාවක්. මොකක්ද වෙන්නේ? රූපයේ සඳහන් පරිපතේ XY අතර සම්බන්ධතාවය සිහින් තඹ සන්නායක කම්බියකින් සිදු කළ විට VB 0.7ට අඩු වන නිසා ට්‍රාන්සිස්ටරය කපා හරි අවස්ථාවේ පවතී. දැන් බලන්න කලින් අපි සඳහන් කළ පරිදි XY අග්‍රය XY අතරට සිහින් තඹ සන්නායක කබැල්ලක් එකතු කරනවා. එකතු කරාම කුමක්ද වෙන්නේ? දැන් ඔබ දැන් තේරුම් අරන් ඉවරයි. XY අතරට සිහින් තඹ සන්නායක කැබැල්ලක් සම්බන්ධ කරන විට XY හරහා ධාරාවක් ගලා යන උත්සාහ කරනවා. දැන් මේන පරිපතේන ධාරාව කැපිටල් I කියලා ගමු. මේ කැපිටල් I. දැන් මෙතනින් තමයි IB යන්නේ. තව මෙහින් තව I dash යනවා. එතකොට මේ එන IB ධන I dash විදිහට බෙදී යනවා. ඒකනේ වෙන්නේ. දැන් ප්‍රමාණවත් IB හම්බුනොත් තමයි මේ ට්‍රාන්සිස්ටරය ක්‍රියාත්මක වන්නේ. ඒ ප්‍රමාණවත් IB ධාරාවක් හම්බ වෙන්නේ නැහැ. මේ එන I ගෙන් මෙන්න මේ XY හරහා තව ගලා ගන්න උත්සාහ කරනවා. ඒ නිසා මේ හරහා VB හරහා 0.7ක වෝල්ටේජ් එකක් ඇතිවන්නේ නැහැ. 0.7ක් වී වෝල්ටේජ් එකක් ඇතිවන්නේ නැහැ. ඒ නිසා මේ පසු නැඹුරු අවස්ථාවටපත් වෙලා මෙය කපා හැරි කලාපයේ ක්‍රියාත්මක වෙනවා. දැන් ඔබට මේ වීඩියෝ දර්ශන බලන දරුවෝ සමහර දරුවන් ප්‍රමාණයකට මේ කියන කාරණාවන් නොතේරෙන්න පුළුවන්. ඒකට හේතුව ඔබට කපා හැරි කලාපය කියන එක තේරෙන්නේ නැහැ. ධාරා විද්‍යුතයේදී ධාරාව බෙදියන ආකාරය තේරෙන්නේ නැහැ. පෙර නැඹුරු වීම පසු නැඹුරු වීම පිළිබඳ අවබෝධයක් නැහැ. මේ ට්‍රාන්සිස්ටරයේ වින්‍යාස පිළිබඳ අවබෝධයක් නැහැ. ට්‍රාන්සිස්ටරයේ අග්‍ර පිළිබඳ අවබෝධයක් නැහැ. මේ සැපයුම් විභවාන්තර පිළිබඳ අවබෝධයක් නැහැ. ඒ අවබෝධයක් නැතිකමින් මේ කියන කාරණාවට තේරුම් ගැනීමේ හැකියාවක් නම් ලැබෙන්නේ නැහැ. ඒ නිසා එවැනි සිසුන් මේ අවස්ථාවේ ඉන්නවා නම් නැවත වතාවක් මුල සිට ඩයෝඩයේ අර්ධ සන්නායකයේ හැඳින්වීමේ සිට මේ දක්වා නැවත වතාවක් බලන්න වෙනවා. මෙහෙම කීප අවස්ථාවක්ම සමහර සිසුන්ට බලන්න වේවි. සමහර විට 5-6 පාරක් බලන්න වේවි. එවැනි අවස්ථාවෙත් නොතේරෙනවා නම් මේ වීඩියෝ දර්ශන මාලාව එහෙම බලන් ගිහිල්ලා මේ පාඩමේ අවසානයේ තිබෙන සමාලෝචන ප්‍රශ්නත් අධ්‍යයනය කරන්න. මෙවැනි කිහිප අවස්ථාවක් ඔබ අධ්‍යයනය කරන විටදී ඉලෙක්ට්‍රොනික්ස් තේරෙන්න ගනීවි. ඒ නිසා බොහෝ සිසුන්ට එකවර නම් තේරුම් යන්නේ නැහැ. මේ කන්ටෙන්ට් එක මේ අන්තර්ගතය මතක තබා ගන්න. ඔබට සමගාමීව උසස් පෙළ හදාරන ගණිතයෙන් හදාරන සිසුන්ට තියෙන ෆිසික්ස් සබ්ජෙක්ට් එක. ඒ සබ්ජෙක්ට් එකේ තියෙන අන්තර්ගතය හා සමානවම ඔබටත් ET වල මේ අන්තර්ගතය තියෙනවා. ඒ නිසා ගැඹුරු තියරි කාරණා තේරුම් ගන්න ඊටාම කුඩා සරල තියරි කාරණාවේ සිට නිසියාකාරව තේරුම් ගත්ත තමයි මේ දාමයක් ආකාරයට තේරෙන්න පටන් ගන්න. එහෙම නැති වුණොත් ඔබට නොතේරෙන්න පුළුවන්. එවැනි සිසුන්ට මා නැවත වතාවක් කියන්නේ නැවත පාඩම් මාලා අධ්‍යයනය කරන්න. මේ ස්ලයිඩ් එකම තියෙන ඒවා ඔබට පුළුවන් වීඩියෝ එක යන අතරේ පෝස් කරන්න. සමරි නෝට් එකක් හදා ගන්න පුළුවන්. මා විසින් ප්‍රකාශ කරන කරුණු ස්ලයිඩ් එකේ තියෙන කරුණු සාරාංශගත කරලා ලියා ගන්න පුළුවන්. ඔබ විසින්ම අතින්ම ලියා නෝට් එකක් සකස් කර ගන්නවා නම් ඊටා වඩා යහපත් විදියට මතකයේ රැඳෙන්න පුළුවන් සම්භාවිතාවය වැඩි වෙනවා. ඉතින් මේ ක්‍රම වේදයන් අනුගමනය කරන්න මේ පාඩම් නිවැරදිව තේරුම් ගන්න. ඕන දැන් IB ධාරාව ප්‍රමාණවත් ආකාරයෙන් ගලා නොයාම නිසා මෙය පෙර නැඹුරු වෙන්නේ නැහැ. පෙර නැඹුරු වෙන්නේ නැති නිසා මෙය කපා හැරි කලාපයට ගමන් කරලා IC ධාරාවක් ගලාගෙන යන්නේ නැහැ. ඊළඟට සන්නායකයේ යම් ආකාරයකින් විසන්ධි වූ විට අන තඹ සන්නායක කම්බිය විසන්ධි වෙනවා. VB වලට 0.7 ඉක්මවා යන නිසා ට්‍රාන්සිස්ටරය ස්විචීකරණය වී පිළිවයන ක්‍රියාත්මක වේ. අපි කලින් ඉගෙන ගත්තේම තමයි මේ ආපහු කියන්නේ. මේක විසන්ධි වෙනවා. දැන් මේ අවස්ථාවේ විසන්ධි වෙලා තියෙන කියලා හිතන්න. අන්න විසන්ධි වෙලා තියෙනවා. එතකොට මේ හරහා ධාරාව යනවද? නෑ. මේන ධාරාව IBම වෙනවා. මෙයාට ප්‍රමාණවත් අයුරින් VB විභවාන්තරයක් ලැබෙනවා. VB විභවාන්තරයක් ලැබිලා මෙය ස්විචීකරණය වෙලා
IC ධාරාව ගමන් කරලා පිළිවයන මෙන්න මේ හා සම්බන්ධ පිළිවයන රිලේ එක ක්‍රියාත්මක වෙනවා. අන සංවේදීතාව වර්ධනය කර ගැනීම සඳහා ට්‍රාන්සිස්ටරයක් යොදා ගැනීම කියන කාරණාවට දැන් ඔන්න අපි ක්‍රමයෙන් ලං වෙනවා. අපි තවත් ඉස්සරහට යමු. මෙහිදී වැඩි කාලයක් XY කම්බිය සම්බන්ධ වී ඇති නිසා අවම ධාරාවක් ගලා යන ලෙස RB අගය විශාල කළ යුතුය. අන දැන් මොකද්ද කියන්නේ? මෙන්න මේක වැදගත්ම ප්‍රකාශය. මෙහිදී වැඩි කාලයක් XY කම්බිය සම්බන්ධ වී ඇති නිසා වැඩි කාලයක් XY කම්බිය සම්බන්ධ වෙලා තිබෙන නිසා අවම ධාරාවක් ගලා යන ලෙස RB අගය විශාල කළ යුතුය. RB කොතනද තියෙන්නේ? මෙතන තියෙන්නේ. දැන් මෙන්න මේ හරහා XY කම්බිය සම්බන්ධ වෙලා තිබෙන විටදී සිදුවන කාරණාව මොකද්ද? මේ එන ධාරාවෙන් මෙහාට පංගුවකුත් යනවා, මෙහාට පංගුවකුත් යනවා. දැන් මෙහාට යන පංගුව නිසා තමයි මේ IB ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ. ප්‍රමාණවත් IB ලැබෙන්නේ නැත්තේ මෙන්න මෙහාට පංගුවක් යන නිසා. එහෙනම් මෙහාට යන පංගුව අවම කරන්න අපි මොකද්ද කරන්න ඕනේ? XY සම්බන්ධතාවය නැති කරන්න ඕනේ. දැන් මෙයා කියනවා XY සම්බන්ධතාවය සිහින් තඹ කම්බියකින් සම්බන්ධ කරලා තියෙනවා කියලා කියනවා. ඊළඟට කියනවා වැඩි කාලයක් XY සම්බන්ධ වී ඇති නිසා අවම ධාරාවක් ගලා යන ලෙස RB යගේ විශාල කරන්න ඕනේ. දැන් RB යගේ විශාල කරනවා. විශාල කරන්න V සමාන IR සමීකරණයට අනුව R වැඩි කරන්න I අඩු වෙනවා. තවත් I අඩු වෙනවා. XY විසන්ධි වූ විට එම කුඩා ධාරාවෙන් ට්‍රාන්සිස්ටරය ස්විචීකරණය වෙනවා. අන්න දැන් විශාල ප්‍රතිරෝධයක් සම්බන්ධ කරාම තියෙන වාසිය V සමානයි IR සමීකරණයට අනුව R වැඩි වෙන්න I අඩු වෙනවා. ඇත්තටම IB කුඩාගයක් තමයි ඕනේ. IB විශාලගයක් දුන්නොත් ට්‍රාන්සිස්ටරය විනාශ වෙලා පිලිස්සී යන්න පුළුවන්. ඒ නිසා ඔබ හොඳට මතක තියාගන්න පරිපථවලදී RC ප්‍රතිරෝධයට වඩා ඉතා විශාල අගයකින් යුතු RB ප්‍රතිරෝධ මේ පරිපථවලට සම්බන්ධ කරලා තියෙනවා. RC අගයට වඩා වැඩි අගයකින් යුතු RB ප්‍රතිරෝධ. මේ RB ප්‍රතිරෝධ විශාල අගයකින් යුතු ප්‍රතිරෝධ සකස් කරලා තියෙන්නේ R වැඩි කරාම I අඩු කරන්න. කුඩා ධාරාවක් තමයි අවශ්‍ය වෙන්නේ. IB මයික්‍රෝ ඇම්පියර් තරම් ප්‍රමාණයේ ධාරාවක්. මේ හරහා ගොස් XY විසන්ධි වූ සැනින් මෙය ස්විචීකරණය වෙලා සංතෘප්ත කලාපය ඇති වෙන්න RB විශාල ප්‍රතිරෝධයක් භාවිතා කර තිබෙනවා. දැන් විභාගයේදී අහනවා මෙන්න මෙහෙම ඔබෙන් මහාචාර්යවරයා RB ප්‍රතිරෝධය විශාල අගයක් වීමට හේතු පැහැදිලි කරන්න. RB ප්‍රතිරෝධය විශාල අගයක් වීමට හේතු පැහැදිලි කරන්න. එතකොට මේ හේතු පැහැදිලි කරන්න ළමයට හොඳ අවබෝධයක් කවුරු ගැනද? ට්‍රාන්සිස්ටරේ ක්‍රියාවලිය පිළිබඳව තියෙන්න ඕනද නැද්ද? ඔව්. එහෙම වුණොත් තමයි මේක ගලපා ලියන්න පුළුවන්. මේවා කටපාඩම් කරන්න බෑ මේ විෂය. මේ විෂය අවබෝධ කරගෙන ඔබගේ භාෂාවෙන්ම ලියන්න පුරුදු වෙන්න ඕනේ. මේ විෂය අවබෝධ වුණාට පස්සේ විභාග ප්‍රශ්න මාකින් එක බලන්න. මාකින් එකේ කොහොමද මේ විභාග ප්‍රශ්න වලට ලියලා තියෙන රටාව? ඒ රටාව තේරුම් ගත්තාම මේ කාර්යය තවත් ලෙහෙසි පහසු කාර්යයක් බවට දුවේ පුතේපත් වෙනවා. පරිපථය RB හරහා පරිපථය සම්බන්ධ වූ විට VB ආසන වශයෙන් කොච්චරක් වෙනවද? 0.7ක් වී වෙනවා. මෙන්න පරිපථයට ආදේශ කරලා තියෙන ආකාරය. VCC සමාන IB RB ධන VBE. දැන් බලමු මේ ආකාරයට. මෙන්න මෙතෙන්ට මේ පරිපථ සටහනට මම එනවා. මේ පරිපථ සටහනේදී මට සමීකරණයක් ලියන්න පුළුවන්. VCC සමානයි IB RB ධන VBE කියලා. ඒ කොහොමද වෙන්නේ? ඔන්න රතු පාට පෑන ගන්නවා. රතු පාට පෑන මෙයාගෙන් එන ධාරාව IB. මෙයාගේ ප්‍රතිරෝධය RB. මෙයා හරහා ගමන් කරන ධාරාව IB. දැන් මේ හරහා ධාරාවක් යන්නේ නැහනේ. මේ හරහා යනවා IB ධාරාව. මෙයා හරහා පවතන විභවාන්තරය මොකද්ද? VBE. හරිනේ? VBE. කර්චොප් නියමයෙන්. කර්චොප් නියමයෙන්
මෙයාගේ විභවාන්තර වෙනස ඇත්තටම VCC ඍණ බිඳුව. VCC ඍණ බිඳුව. මෙයාගේ VCC කියන්නේ කොච්චරද? 5යි. මෙතන විභවාන්තරය බිඳුවයි. ඒ විභවාන්තර වෙනස තමයි මැද තියෙන කොටස් වලට බෙදා දෙන්නේ. මැදදී කොටස් දෙකක් හමු වෙනවා විභවාන්තරය බෙදෙන්න. එකක් ප්‍රතිරෝධය හරහා අනිත් එක VB හරහා. IB RB ධන VB. IB RB යගේ කොච්චරද? 100යි කිලෝ ඕම්. 100 වැඩි කිරීම 10/3 ධන VB කොච්චරද? 0.7යි. VB කොච්චරක් වෙනවද? 0.7යි. මෙන්න ගාන සුළු කරන ආකාරය. එම නිසා මෙය 5 සමානයි. IB වැඩි කිරීම 10/5 වන බලය ධන 0.7යි. මෙයාගෙන් අඩු කරාම 4.3 සමානයි IB වැඩි කිරීම 10/5යි. එම නිසා මේක සුළු කරලා ගත්තාම IB සමාන වෙනවා 4.3 බෙදීම 10/5. මම තව ලස්සන වැඩක් කරනවා. උඩයි යටයි දෙකම 10න් ගුණ කරනවා. ප්‍රශ්නයක් නෑ. උඩත් ගුණ කරනවා 10න් හරය සහ ළවය. එතකොට උඩට එනවා 43 යටට එනවා 10/6. තවත් සුළු කරනවා. මේ සුළු කිරීමේ ක්‍රමවේද මේ ගණන් වලදී භාවිතා වන 43 වැඩි කිරීම 10⁻6 ඇම්පියර්. 43යි කීයද? මයික්‍රෝ ඇම්පියර්. ඔන්න IB තරංග. මේ පිළිබඳව දීර්ඝ අවබෝධයක් ඊළඟ කොටසෙන් බලාපොරොත්තු වෙන්න. දැන් මේ සමීකරණ ආපු හැටි සමහර දරුවන්ට මේ මොහොතේ තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද නැඹුරු කිරීමේ ක්‍රම ගැන මා තාම සඳහන් කළ නැති නිසා. ඊළඟ කොටසේදී මා නැඹුරු කිරීමේ ක්‍රම ඔබත් එක්ක සාකච්ඡා කරලා කොහොමද මේ සමීකරණ යෙදෙන්නේ කියන කාරණාව විස්තර කරනවා. ඇයි එහෙම විස්තර කරන්න අපිට ගණන් හදන විශේෂයෙන්ම මේ සමීකරණ ගොඩනැගුණු ආකාරය වැදගත් වන නිසා. ඔන්න පුතේ දුවේ මේ 43ක් මිලි ඇම්පියර් ධාරාවක් ආපු හැටි අපි සුළු කරලා ගත්තා. ඒ සුළු කිරීම තමයි මෙන්න මෙතනදී විස්තර කරලා තියෙන්නේ. මේ තියෙන්නේ 43ක් මයික්‍රෝ ඇම්පියර් ආපු හැටි. 43ක් මයික්‍රෝ ඇම්පියර් මයික්‍රෝ ඇම්පියර් ආපු හැටි. IB ධාරාව. මේ අවස්ථාවේදී IB ධාරාව ඊටාම කුඩායි. මේ IB ධාරාව මෙච්චර කුඩා වෙන්න හේතුව තමයි අප භාවිතා කරලා තියෙන ප්‍රතිරෝධය විශාලගයක් වීම. අපි භාවිතා කරලා තියෙන ප්‍රතිරෝධය විශාලගයක් වීම බව දුවේ පුතේ තේරුම් ගන්න. එම නිසා ට්‍රාන්සිස්ටරේ ස්විචීකරණය වීමට යොදන ධාරාව මයික්‍රෝ ඇම්පියර් 40කි. ඒත් පරිපතේ RC හරහා පරිපතය සම්බන්ධ විට ස්විචය ඔන් වේ. අන්න පරිපතය සම්බන්ධනකොට ස්විචය ඔන් වෙනවා කියලා කියනවා. දැන් බලන්න VCC සමානයි ICRC. VCC සමාන ICRC. දැන් මොකද්ද මේ සමීකරණයෙන් ගත්තේ? VCC සමාන ICRC. ඇත්ත වශයෙන්ම VCC සමානයි ICRC ගත්තේ මෙන්න මෙහෙම. මේ අවස්ථාවට එන්න. right. දැන් මේ පරිපතයේ කලින් අවස්ථාවේ ධාරාව ගලා ගියේ ඔන්න ඔහොමනේ. ඒ වගේම තවත් ධාරාවක් මෙන්න මේ ආකාරයට ගලාගෙන යනවා. මේ අවස්ථාවේදී VCC කියලා කියන්නේ පහරින බිඳුව සමාන වෙනවා ICRC ධන VCE ට. ICRC ධන VCE ට. VCE මේ අවස්ථාවේදී අපි කියන්නේ 0.2යි කියලානේ. එයා ආසන්න වශයෙන් බිඳුව කරනවා. ඒ නිසා VCC කියලා කියන්නේ 5යි ඍණ බිඳුව සමානයි ICRC වෙනවා. ICRC වෙනවා. මොනවා තමයි ගත්තේ? අත්ත වශයෙන්ම VC 0.2ක් වගේ තමයි ගන්න. සමහර අවස්ථාවල බිඳුවයි කියලාත් ගන්නවා. ඒ බිඳුවයි කියලා විතර තමයි මේ ගාන සුළු කරලා තියෙන්නේ. එම නිසා 5 සමාන වෙනවා IC වැඩි කිරීම RC යගය. කොච්චරයිද? 200යි ඕම්. එම නිසා IC සමානයි 5 බෙදීම 200යි. දැන් 5 200න් අපි බෙදලා බලමු. 5 බෙදීම 200යි. 5
බෙදීම 200. 0.0255 0.0255 ඇම්පියර්. දැන් පුතේ මේ ඇම්පියර් ගාන මිලි ඇම්පියර් අපි කරමු. මිලි ඇම්පියර් කරන මෙයා 1000න් ගුණ කරනවා. මෙයා 1000න් ගුණ කරාම 25යි මිලි ඇම්පියර්. දැන් බලන්නකො මේ අවස්ථාවේදී IC මිලි ඇම්පියර් 25යි. IB මයික්‍රෝ ඇම්පියර් 43යි. IB ධාරාව ඉතාම කුඩායි. ඊට සාපේක්ෂව IC විශාලගයක් වෙනවද නැද්ද? IC විශාලගයක් වෙනවා. මිලි ඇම්පියර් 25ක් වෙනවා. ඔන්න මිලි ඇම්පියර් 25 සුළු කරගත්ත විදිය. මේ පිළිබඳව ඊළඟ කොටසේදී තවත් දීර්ඝ වශයෙන් දූල පුතාලත් එක්ක මා විස්තර කරනවා. දැන් මෙන්න මෙතෙන්ට එන්න. අපි නවත්තපු තැනට. මේ නවත්තපු තැනදී මෙන්න සුළු කරලා කෙටි ක්‍රමයකින් සුළු කරලා අනන්ත වෙනව කොච්චරද? මිලි ඇම්පියර් 25ක්. දැන් මේ අවස්ථාවේ පරිපතය සංවෘත වෙන අවස්ථාවේ IC ධාරාව මිලි ඇම්පියර් කීයක් වෙනවද? 25ක් මිලි ඇම්පියර් බවට පත් වෙලා තියෙනවා. මේ අනුව පිළිවයන ක්‍රියාත්මක වීමට 25ක් මිලි ඇම්පියර් අවශ්‍ය වේ. එවිට සම්බන්ධ කර ඇති NPN ට්‍රාන්සිස්ටරයේ ධාරාලාභය කොහොමද වෙන්නේ පුතේ? බීටා සමානයි IC බෙදීම IB. පොදු විමෝචක වින්‍යාසයේදී ප්‍රතිදානය IC, ප්‍රධාන ධාරාව IB. ඒ නිසා සමාන වෙනවා. IC කොච්චරද? 25ක් මිලි ඇම්පියර්. 25 මිලි ඇම්පියර් වැඩි කරනවා ඇම්පියර් කරන 10 ඍණ 3ෙන්. මිලි ඇම්පියර් ඇම්පියර් කරන්න. මිලි ඇම්පියර් ඇම්පියර් කරන්න. අපි මෙහෙම ගමු. ඉස්සල්ලාම මිලි ඇම්පියර් බෙදීම 43යි මයික්‍රෝ ඇම්පියර්. ඔහොම තියාගන්න බැහැනේ. ඔහොම තියාගන්න බෑ. ඒ නිසා අපි එක ඒකකයක් බවට පත් කරන්න ඕනේ. ලෙහෙසියෙන්ම කෙටියෙන්. ඒ නිසා මම මෙය ඇම්පියර් බවට පත් කරනවා 25 වැඩි කරනවා 10 ඍණ 3ෙන් 43 වැඩි කරනවා 10 ඍණ 6ෙන්. මයික්‍රෝ ඇම්පියර් ඇම්පියර් කරන්න. මෙය සුළු කරාම මෙතන ඉතුරු වෙන්නේ 10 ඍණ 3යි සමාන වෙනවා 25 වැඩි කිරීම යට 10 ඍණ 3 උඩට ගියාම 10 3 බෙදීම 43 බවට පත් වෙනවා. අපි මේ කැලලකින් සුළු කරමු. මේ කැලලකින් සුළු කරාම 25 වැඩි කිරීම 10 3 කියලා කියන්නේ 25 වැඩි කිරීම 10 3 කියලා කියන්නේ 10යි සමානයි බෙදීම 43 සමානයි ආසන වශයෙන් 580ක්. ආසන වශයෙන් කොච්චරක් එනවද? 580ක් වෙනවා. 580ක් බවට පත් වෙනවා ආසන වශයෙන් බීටා. ඔන්න බලන්න මේ අවස්ථාවේදී බීටා කොච්චරක් වෙලාද? 580ක්. IB ධාරාව 580 ගුණයකින් වැඩි වෙලා තමයි IC ධාරාව හැදෙන්නේ. ධාරාලාභය. ඉහත පරිපතේ දැක්වන 200ක් ඕම් පිළිවයන ක්‍රියාත්මක වීමට බීටා 580ක් පමණ ට්‍රාන්සිස්ටරයක් යොදාගත යුතු බව පෙනේ. එහෙනම් එතකොට අපි දත්ත වගු වලින් අපි මේ පරිපතයට ගැලපෙන බීටා තෝරා ගන්න පුළුවන්. ඒ බීටා තිබෙන ට්‍රාන්සිස්ටරයක් නිවැරදි ආකාරයෙන් තෝරා ගැනීම සඳහා ගණනය කිරීම කරන ආකාරය තමයි මේ ලෙහෙසියෙන් කෙටියෙන් ඔබට දුවේ පුතේ පැහැදිලි කරලා දුන්නේ. ඒ වගේම නමුත් මෙවැනි විශාල ධාරාලාභයක් ලබාගත හැකි සංවේදීතාව ඉහළ ට්‍රාන්සිස්ටර් ප්‍රායෝගිකව සොයාගත නොහැක. දැන් අපි දත්ත වගු භාවිතා කරද්දී මේ වගේ විශාල ධාරාලාභ තියෙන ට්‍රාන්සිස්ටර් හොයාගන්න බැහැ. සංවේදීතාව වැඩි කියලා කියනවා. එහෙමනම් එවැනි අවස්ථාවකදී ඔබට මතක ඇති ට්‍රාන්සිස්ටර් කිහිපයක් භාවිතා කරමින් ට්‍රාන්සිස්ටර් දෙකක් ඩාලින්ටන් යුග්මයක් ගැන අපි කලින් කතා කරා. එවැනි අවස්ථාවකදී ඩාලින්ටන් යුග්මයක් භාවිතා කරමින් මේ ධාරාලාභය 580ක් තරම් වන විදිහේ වැඩි කර ගැනීමක් සිදු කර ගන්න වෙනවා. මෙහිදී කියනවා ඊටාම ලස්සනට නමුත් මෙවැනි විශාල ධාරාලාභයක් ලබාගත හැකි සංවේදීතාව ඉහළ ට්‍රාන්සිස්ටරයක් ප්‍රායෝගිකව සොයාගත නොහැක. සංවේදීතාව ඉහළ මේ ට්‍රාන්සිස්ටර් මෙහෙම හොයන්න නැහැ. එම නිසා පරිපතේ සංවේදීතාව ඉහළ නැංවීමට
තවත් ට්‍රාන්ස්ට්‍රයක් යොදා ගනිමින් පරිපත නිර්මාණය කරනු ලබයි. විභාගෙදී බොහෝ විටදී මේ සංවේදීතාව වැඩි කර ගැනීම සඳහා සංවේදීතාව ඉහළ නංවා ගැනීමට. දැන් අපේ මේ මාතෘකාව සංවේදීතාව ඉහළ නංවා ගන්න ආකාරයනේ මේ මාතෘකාව තියෙන්නේ. මේ මාතෘකාව ඔස්සේ තමයි අපි දැන් ක්‍රමක්‍රමයෙන් දුවල පුතාලත් එක්ක සාකච්ඡා කරමින් යන්නේ. සංවේදීතාව ඉහළ නංවා ගැනීමට තවත් ට්‍රාන්සිස්ටරයක් යොදා ගනිමින් පරිපත නිර්මාණය කරනු ලැබේ. මේ තියෙන්නේ. මෙයාගෙන් වැඩි වෙලා එන එක නැවත වතාවක් මේ ට්‍රාන්සිස්ටර් වැඩි කරලා අන්න අපිට 580 බීටා හදා ගැනීම හැකියාවක් තියෙනවා. ඒකට කියනවා අපි සංවේදීතාව ඉහළ නංවා ගන්නවා කියලා. ඉහත රූපයේ දැක්වෙන පරිපතේ පළමු ට්‍රාන්සිස්ටරයෙන් ලැබෙන IC ධාරාවෙන් කොටසක් දෙවන ට්‍රාන්සිස්ටරේ IB ධාරාව ලෙස ලබා ගනිමු. පළමු ට්‍රාන්සිස්ටරයෙන් කොටසක් මේ IC ගෙන් කොටසක් IE ගෙන් කොටසක් IB ලෙස ගන්නවා. දැන් මෙයාගෙන IE ගෙන් කොටසක් IB ලෙස ගන්නවා. නැත්නම් IC ධාරාවෙන් පංගුවක් මෙයා ගන්නවා. තව දෙහි ප්‍රධාන වෝල්ටීයතාව යන්නේ පළමු ට්‍රාන්සිස්ටරේ RE වර්ධනය වන වෝල්ටීයතාවයි. මෙම පරිපතය මගින් අපට අවශ්‍ය පරිදි ප්‍රතිරෝධ වෙනස් කරමින් සංවේදීතාව වැඩි කර ගන්න පුළුවන්. අපිට අවශ්‍ය පරිදි සංවේදීතාව අඩු වැඩි කර ගන්න පුළුවන්. මේ සංවේදීතාව කියලා කියන්නේ ධාරාව කොපමණ ගුණයකින් වැඩි කර ගන්නවාද කියන කාරණාව. ප්‍රතිරෝධ මේ ලබා දෙන ධාරාව මෙහාට මෙහාට වෙනස් කරලා නිවැරදි ආකාරයෙන් ගන්න පුළුවන්. මේ තිබෙන්නේ එවැනි පරිපත් සටහනක්. ඊටාම ලස්සන පරිපත් සටහනක් තියෙනවා. ඩාලින්ටන් යුග්මයක් කියලා කියනවා. වෙළඳ පොලේ ඩාලින්ටන් යුග්මයක් මෙවැනි ට්‍රාන්සිස්ටරයක් මිලදීගෙන පරිපතයක් නිර්මාණය කරගන්න පුළුවන්. ඩාලින්ටන් යුග්මයක්. මෙවැනි ඩාලින්ටන් යුග්මයක ධාරාලාභය මතක තබා ගන්න. ධාරාලාභය මෙවැනි අවස්ථාවකදී අපි කලින් සඳහන් කළා තියෙනවා බීටා 1 වැඩි කිරීම බීටා 2 මේ ට්‍රාන්සිස්ටර් දෙකේ ධාරාලාභ දෙකේ ගුණිතයෙන් අපිට ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඊළඟට අපි තවත් කාරණාවකට එනවා ට්‍රාන්සිස්ටර් ස්විච්චය හා යාන්ත්‍රික ස්විච්චය ක්‍රියාකාරීත්වය. මේ ට්‍රාන්සිස්ටර් එක යෙදුම්. මොකද පුතේ ට්‍රාන්සිස්ටර් ස්විච් එක හා යාන්ත්‍රික ස්විච් එක ක්‍රියාකාරීත්වය. ට්‍රාන්සිස්ටරයක් ඉලෙක්ට්‍රොනික ස්විච්චයක් ලෙස විදුලි පරිපතවල යොදාගත හැක. අපි දැන් දන්නවා කොහොමද ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන ස්විච්චයක් ලෙස ට්‍රාන්සිස්ටරය යොදාගන්නේ කොහොමද කියන කාරණාව දොළ පුතාලත් එක්ක ඉතා පැහැදිලිව දැන් සාකච්ඡා කළා හමාරයි. ස්විච් එක යාන්ත්‍රික ක්‍රියාව ප්‍රථමයෙන් සලකා බලමු. විදුලි පරිපතයකට ධාරාව සැපීම හෝ විසන්ධි කිරීමට යාන්ත්‍රික ස්විච්චයක් යොදා ගැනෙන විට එය පරිපතයට ශ්‍රේණිගතව සම්බන්ධ කරයි. එය පරිපතයට ශ්‍රේණිගතව සම්බන්ධ කරයි. මෙන්න යාන්ත්‍රික ස්විච්චය. බල්බය ඕෆ් කරන්න ඔන් කරන්න යාන්ත්‍රික ස්විච් අපි ශ්‍රේණිගතව සම්බන්ධ කරනවා. දැන් ඇත්තටම යාන්ත්‍රික ස්විච් වෙනුවට අපි බොහෝ අවස්ථාවලදී භාවිතා කරන්නේ කුමක්ද? ට්‍රාන්සිස්ටරය. වේගවත් අඩු ධාරාවෙන් ක්‍රියාත්මක වෙනවා. කාර්යක්ෂමතාව ඉහළයි. ස්වයංක්‍රීකරණය කරන්න පුළුවන්. මෙන්න මේ හේතු නිසා යාන්ත්‍රික ස්විච් වෙනුවට අපි බොහෝ අවස්ථාවල ට්‍රාන්සිස්ටරය යොදා ගන්නවා. ස්විචය සංවෘත අවස්ථාවේ පරිපතේ ධාරාවක් ගමන් කරයි. සංවෘතනකොට පරිපතේ ධාරාවක් ගමන් කරනවා. එවිට ස්විචය හරහා I අසමානයි V සමානයි බිඳුව R සමානයි බිඳුවද තවද ස්විචය විවෘත අවස්ථාවේදී පරිපතේ ධාරාවක් ගලානු බලයි. එවිට ස්විචය I සමානයි බිඳුවයි R සමානයි අනන්තය වෙනවා. මේ ස්විචය අපි කියනවා ප්‍රතිරෝධයක් නැහැ. මේ ස්විචය හරහා විභවාන්තරයක් නැහැ කියලා. ඒ නිසා තමයි V සමානයි බිඳුවයි R සමානයි බිඳුවයි කියලා ගන්න. මේ හරහා විභව බැස්මක් නැහැ. එහෙම ඇත්තටම එහෙම වෙනවද? එහෙම වෙන්නේ නැහැ. ස්විච් එක හරහා කිසියම් ප්‍රතිරෝධකයක් තියෙනවා. ඒ නිසා විභව බැස්මක් තියෙනවා. අපි විභව බැස්මක් නැහැ. ප්‍රතිරෝධයක් නැහැ කියලා ගන්නවා. උපකල්පනය කරනවා. නමුත් ඇත්ත වශයෙන්ම ස්විච් එක හරහා විභව බැස්මක් තියෙනවා. මේ පරිපතය විවෘත වන අවස්ථාවේදී ධාරාවක් ගලාගෙන යන්නේ නැහැ. ඒ නිසා ප්‍රතිරෝධය මේ විවෘත නිසා ප්‍රතිරෝධය අනන්තයයි කියලා අපි උපකල්පනය කරනවා. ප්‍රතිරෝධය අනන්තයයි කියලා උපකල්පනය කරනවා. ධාරාවක් යන්නේ නැහැ.
නමුත් යාන්ත්‍රික ස්විචයක් එක් අවස්ථාවකට පමණක් අනුරූපව ක්‍රියාත්මක වේ. ට්‍රාන්සිස්ටර් ස්විචයක් ලෙස භාවිතා කිරීමේදී ක්ෂණිකව සංවෘත හා විවෘත අවස්ථාවෙන් ක්‍රියාත්මක කරවීමට හැකි අතර එය විද්‍යුත් ක්‍රමයට ක්‍රියා කරවා වෝල්ටීයතාවන් වෙනස් කරමින් අවශ්‍ය පරිදි සංවෘත හා විවෘත කරවීමේ හැකියාවද වාසියක් ලෙස සැලකිය හැකිය. දැන් මේ යාන්ත්‍රික ස්විච් අපි ඇත්ත වශයෙන්ම කවුරු හරි මේක ඔන් ඔෆ් කරන්න ඕනේ. එහෙම වුණාම තමයි ක්‍රියාත්මක වන්නේ. නමුත් දුවේ පුතේ ට්‍රාන්සිස්ටරයක් භාවිතා කර ස්වයංක්‍රීකරණය කරාම ඔටෝමැටිකලි ඔන් ඔෆ් වෙනවා. ඒ පිළිබඳව දැන් අපි ඔබ දන්නවා. විශේෂයෙන් LDR එකක් ලයිට් ඩිපෙන්ඩන්ට් රෙසිස්ටරයක් වෙන යමක් භාවිතා කරන්නේ. මෙය ස්වයංක්‍රීකරණය කිරීමේ හැකියාව තිබෙන බව දැන් ඔබට පැහැදිලියි. දැන් ඔබට මේ කොටස අධ්‍යයනය කිරීමේදී තේරෙන්න ඕනේ යාන්ත්‍රික ස්විචයකට වඩා ට්‍රාන්සිස්ටරයක් භාවිතා කිරීම ස්විචයක් ලෙස භාවිතා කිරීම කොච්චර වාසසහගතද. ඒ නිසා මේ ලෝකය ට්‍රාන්සිස්ටර් පරිපථවලට විශාල ඉල්ලුමක් සහිතව විශාල නිර්මාණ සිදු කරන්නේ ඇයි කියන කාරණාව ඉතා පැහැදිලිව මේ වීඩියෝ දර්ශන මාලාව බලන දුවල පුතාලට හොඳින් තේරෙන්න ඕනේ. ඒ සමගම අපි තවත් ඉදිරියට ගමන් කරමු. ට්‍රාන්සිස්ටරයක ඉතා කුඩා වෝල්ටීයතාවක් ලබා දීමෙන් විශාල ධාරාවක් IC සංවෘත විවෘත කිරීමට ඉතා කුඩා කාලාන්තර තුර සංවෘත විවෘත කිරීමට හැකියාව ලැබේ. ඇත්තටම ට්‍රාන්සිස්ටරය ක්‍රියාත්මක කරන IB කුඩා ධාරාවක් දෙන්න. එයාගෙන් කුඩා IC ධාරාවක් එන්නේ. ඒ කුඩා IC ධාරාව රිලේ එකක් බවට පත් කරලා ඕනනම් විශාල ධාරාවක් වැඩ කරන උපකරණයක් වුණත් අපිට ක්‍රියාත්මක කරවා ගන්න පුළුවන්. ඒ වගේම මේවා ඔන් වෙන්න ඕෆ් වෙන්න දැන් සාමාන්‍ය ස්විච් එකක් ඔන් කරන්න කිසියම් කාල සීමාවක් ගත වෙනවා. ඕෆ් කරන්න කිසියම් කාල සීමාවක් ගත වෙනවා. නමුත් ට්‍රාන්සිස්ටරයක් භාවිතා කරාම ඒ කාල සීමාවෙන් ඊටාම කුඩා පංගුවක් නැත්නම් ස්වයංක්‍රීය වේගෙන් ඔන් ඔෆ් වීමේ හැකියාව තිබෙනවා. දැන් අපි බොහෝ උපකරණ ගැන කතා කරනකොට කාලය වැදගත් වෙනවා. මේ ස්විච් ඔන් ඔෆ් කරන්න යන කාලයත් තප්පරෙන් පංගුණාට එයත් කාර්යක්ෂමතාවය කෙරෙහි බලපානවා. ඒ නිසා බොහෝ කාලාන්තර ඊටාම කුඩා කාලාන්තරවලදී මේ ස්විච් ඔන් ඔෆ් කර ගැනීමේ කාර්ය සඳහා විශේෂයෙන් දුවේ පුතේ ට්‍රාන්සිස්ටර් භාවිතා වෙනවා. මෙලෙස අධිවේගී ස්විච් එකක් ලෙස භාවිතා කළ හැකි ට්‍රාන්සිස්ටරයක් ජල සංවේදක, ස්පර්ශ සංවේදක, උෂ්ණත්ව සංවේදක ලෙසද ප්‍රායෝගිකව භාවිතා කළ හැකියි. මේ අධිවේගී ස්විච් ජල සංවේදක, ස්පර්ශ සංවේදක, උෂ්ණත්ව සංවේදක ලෙසද භාවිතා කරන්න පුළුවන්. දැන් අපි දන්නවා LDR එක ගැන කතා කරා. LDR එක සංවේදනය වෙන්නේ මොකටද? උෂ්ණත්වයට. ඒ වගේම ජලයට, ස්පර්ශයට, උෂ්ණත්වයට, චලනයට මෙන්න මේ වගේ සංවේදක සෙන්සර්ස් භාවිතා කරමින් මෙය ක්‍රියාත්මක කරවා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම බලන්න දුවේ පුතේ තවද පිළිවයන ස්විචය හරහා ප්‍රධාන සැපයීමෙන් 230ක් වී 440ක් ක්‍රියාත්මක වන උපකරණ ස්විචීකරණයට මෙම ස්විචයන් භාවිතා කිරීමේ හැකියාව. කුඩා IC ධාරාව භාවිතා කරමින් 230ක් වී 440ක් වී වැනි විශාල වෝල්ටීයතාවන් ක්‍රියාත්මක කරවා ගැනීමේ හැකියාවද මේ සතුව පවතිනවා. ඔන්න වාසි ට්‍රාන්සිස්ටරයයි. මීට අමතරව විශේෂ වාසියක් ලෙස පරිපථ සමූහයක් එකවර ස්විචීකරණය කිරීමට පරිපථ ගොඩක් එකවර ස්විචීකරණය කරන්නත් පුළුවන්. තවත් වාසියක්. ඒ වගේම දුරස්තව ඈත තියෙන එක. ඈත තියෙන ස්ථානයක් දුරස්තව පාලනය කර ගැනීම හැකියාව මේ දුරස්තව සිදු කළ හැකි වීමද තවත් වාසියක් ලෙස ගන්න පුළුවන්. මෙය සිසිල් දුරස්ත ස්විචීකරණය remote cold switching ලෙස හඳුන්වයි. යාන්ත්‍රික ස්විච් වල සිදුවන පුළිඟු පැනීමද ට්‍රාන්සිස්ටරයේ දීපේදී සිදු නොවේ. මේ වගේ අවස්ථාවක පුළිඟු පැනීමක් අර යාන්ත්‍රික ස්විච් එකක් භාවිතා කරනකොට පුළිඟු පැනීමක් එහෙම දෙයක් වෙන්නේ නැහැ ට්‍රාන්සිස්ටර් ක්‍රියාකාරීත්වයේදී. ට්‍රාන්සිස්ටරයේ තවත් ප්‍රායෝගික යෙදීමක් ලෙස අපිට ගන්න පුළුවන් උෂ්ණත්ව සංවේදකයක් ලෙස. අපි කලින් කතා කර LDR එක වගේ ලයිට් ඩිපෙන්ඩන්ට් රෙසිස්ටර් ඒ වගේ උෂ්ණත්ව සංවේදක PTC උෂ්ණත්වයට සංවේදකයක්.
ඉහළ උෂ්ණත්වයේදී පහළ උෂ්ණත්වයේදී මේ නිවැරදිව හඳුනා ගැනීමේ හැකියාවක් මෙන්න මේ පරිපත් සටහනට තියෙනවා. මෙහිදී මේ උෂ්ණත්වය හමුවේ මෙයාගේ ඇතිවන ප්‍රතිරෝධීතාව හේතුවෙන් මේ පරිපතේ ධාරාව ගැලීම නොගැලීම සිදු වෙලා ඊට අනුරූපීව IB ධාරාව ට්‍රාන්සිස්ටර් හරහා ගලා යවීමක් මෙහිදීත් සිදු වෙනවා. අපි බලමු කොහොමද එහෙම වෙන්නේ. මෙම පරිපතයේ PTC positive temperature coefficient යොදා ඇත්තේ යම් උෂ්ණත්වයක් සංවේදනය කිරීමටය. PTC උෂ්ණත්වය වැඩි වන විට ප්‍රතිරෝධය වැඩි වන ඒ හරහා පවතින වෝල්ටේජතාවද වැඩි වේ. අන්න PTC වල තියෙන විශේෂ ලක්ෂණය. උෂ්ණත්වය වැඩි වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. දැන් LDR එකේ මොකක්ද උනේ? ආලෝකයට සංවේදී. මේ උෂ්ණත්වයට සංවේදී PTC. NTC කියලා කියනවා නෙගටිව් ටෙම්පරේචර් කොෆිෂන්ට් කියන ඒවා. මේ PTC NTC කියලා වර්ග දෙකක් දෙනවා. PTC වලදී වෙන්නේ මොකද්ද? උෂ්ණත්වය වැඩි වෙන විට ප්‍රතිරෝධය වැඩි වෙනවා. අර LDR එක වගේම තමයි. එම වෝල්ටීයතාව මගින් ට්‍රාන්සිස්ටරයේ ස්විචීකරණය වී සීනුවක් හෝ වෙනත් ආකාරකින් එය දැන ගැනීමට හැකි වේ. එමනම් අපි අර LDR එක දාන්න තියෙන තැනකට මේ වගේ PTC එකක් දානවා. උෂ්ණත සංවේදකය. දාලා ඊට අනුරූපීය ප්‍රතිරෝධය අඩු වැඩි කර ගැනීමෙන් යාන්ත්‍රික ස්විචීකරණය කර ගැනීමේ හැකියාව තිබෙනවා. ජල සංවේදකයක් ලෙස ඔන්න අපි ආලෝක සංවේදකයක් ලෙස භාවිතා කරමින් ස්විචීකරණය කරන්න පුළුවන්. උෂ්ණත සංවේදකයක් ලෙස භාවිතා කරමින් ස්විචීකරණය කරන්න පුළුවන්. ජල සංවේදකයක් ලෙස භාවිතා කරමින් ස්විචීකරණය කරන්න පුළුවන්. කුමක්ද මෙහිදී වෙන්නේ? ජල සංවේදකයක් ලෙස ට්‍රාන්සිස්ටර් පරිපතයක් යොදා ගන්නා ආකාරය ඉහත පරිපත් සටහනේ දැක්වේ. එහි තිබිය යුතු ජල මට්ටම වෙනස් වන විට එය හඳුනා ගැනීමට විදුලි සීනුවක් වැනි සංඥාවක් යොදා ගත හැකිය. දැන් මෙයාගේ ජල මට්ටම අඩු වැඩි වෙන විට මේ අග්‍ර දෙකට ජලය පහළින් එන විට මේ පරිපතය විසන්ධි වෙනවා. ඒ වගේම මේ හරහා මේ ජල මට්ටම ඉහළට එසවෙද්දී මේ දෙන්නා හරහා මෙය සම්බන්ධ වෙලා මෙයාගේ ප්‍රතිරෝධීතාව වෙනස් වෙනවා. කොහොම හරි මේ අග්‍ර හරහා ප්‍රතිරෝධීතාව තමයි වෙනස් කරගන්නේ. වෙනස් කරගන්නා විට ගලා යන IB ධාරාව වෙනස් වෙමින් RC හරහා IC ධාරාවක් ගලා යවීමේ හැකියාවක් තියෙනවා. දැන් මේ IC ධාරාවෙන් තමයි මේ අපිට අවුට්පුට් එක දෙන්නේ. මේ අවුට්පුට් එකෙන් සීනුවක් නාද වීම, බල්බයක් දැල්වීම මෙවැනි දෙයක් අපිට කරගන්න පුළුවන්. දැන් මේ ක්‍රියාකාරීත්වය දන්නවා. මෙන්න මේ ස්ථානය තමයි LDR උෂ්ණත්ව සංවේදක අන්න ජල සංවේදක භාවිතා කරන්න පුළුවන්. ආලෝක සංවේදක අපි කලින් සඳහන් කරා LDR. කලින් ගානේදී අපි සඳහන් කරා උදාහරණයකදී සඳහන් කරා LDR එකක් භාවිතා කරනවා. LDR එකක් භාවිතා කරමින් මොකක් වෙනවද? අඳුරේදී මෙයාගේ ප්‍රතිරෝධය වැඩි කරගන්නවා. ආලෝකයේදී මෙයාගේ ප්‍රතිරෝධය අඩු කරගෙන මේ හරහා ධාරාව ගලා යාම පාලනය කරමින් යාන්ත්‍රික ස්විචීකරණයක් මෙයාගෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. දැන් දුවේ පුතේ අපි ඔන්න මේ පාඩමේ අවසානයට අවිල්ලා තියෙනවා. මේ කොටසේ අවසානයට. දැන් අපි ට්‍රාන්සිස්ටරය ක්‍රියාත්මක වන ආකාරය, ට්‍රාන්සිස්ටරයේ වින්‍යාසවල වැදගත් ආකාරය, ට්‍රාන්සිස්ටරයේ ලාක්ෂණිකයන්ගේ ක්‍රියාකාරීත්වය අපි පහදුවා. දැන් මේ කොටස මෙසේ අවසන් වෙලා ඊළඟ කොටසේදී අපි කතා කරන විශේෂ වශයෙන් ට්‍රාන්සිස්ටරය නැඹුරු කරන ආකාරය. මේ ට්‍රාන්සිස්ටරයට වෝල්ටීයතාවක් ලබා දීලා ට්‍රාන්සිස්ටරයට ප්‍රතිරෝධ සම්බන්ධ කරලා පරිපතයක් නිවැරදි ආකාරයෙන් සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා අපි ඊළඟ කොටසේදී සාකච්ඡා කරනවා. ඊළඟ කොටසේදී හමු වන තෙක් දරුවෝ සියලු දෙනාටම ආයුබෝවන්.